අයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම ටෙක්සර් එකේ YouTube channel එකට. ඉතින් මේ Python programming with GUI Lesson series එකේ 7 වෙනි වීඩියෝ එක වෙන්න ඕනේ. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා ඇත්තටම window customization ගැන. ඉතින් අද කතා කරන්නේ ඒ ගැනම තමයි. ඒකේ දෙවෙනි part එක. අද ටිකක් විශේෂ දේවල් කිහිපයක් ගැන කතා කරනවා. ඒ තමයි අපේ window එකට කොහොමද picture එකක් එහෙම නැත්නම් image එකක් add කරගන්නේ. ඒ වගේම window එකේ icon එකට. window icon එක කියන්නේ උදාහරණයක් විදිහට මෙන්න මේ වගේ අයිකන් එකක් දාගන්නේ කොහොමද අපේ වින්ඩෝ එකට. අන්න ඒක ගැන තමයි අත්‍තරම කතා කරන්නේ. එහෙනම් අපි මේ ටික දාන්නතු වීඩියෝට යමු. හරි මම සබ්ලම් ටෙක්ස්ට් එකට ආවා. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද ටයිටල් එක සෙට් කරගන්නේ, ඊට පස්සේ වින්ඩෝ සයිස් එක චේන්ජ් කරන්නේ කොහොමද, අර මැක්සිමයිස් බටන් එක ඩිසේබල් කරලා දාන්නේ කොහොමද, සයිසස් සයිස් කරන්න කියන්නේ රීසයිස් කරන්න බැරි වෙන හදන්නේ කොහොමද, ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකට කලර් එකක් සෙට් කරන්නේ කොහොමද කියන එක ගැන අපි කලින් වීඩියෝ එකේදී කතා කරා. ඉතින් මේ දෙවෙනි වීඩියෝ වින්ඩෝ කස්ටමයිසේෂන් ගැන අතර වීඩියෝස් 3ක් එන්න තියෙනවා. ඒ කියන්නේ කලින් වීඩියෝ එක කොහොමද ඉවරයි, මේ දෙවෙනි වීඩියෝ එක තව වීඩියෝ එකක් එන්න තියෙනවා කස්ටමයිසේෂන් ගැන කතා කරන අන්තිම වීඩියෝ එක. ඉතින් මේක විශේෂ වීඩියෝ එකක්. ඊළඟට එන්න තියෙන්නේ අති විශේෂ වීඩියෝ එකක්. හරි. ඒක ගැන මොකද එහෙම කියන්නේ හේතුව කියලා ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී තේරෙවි. හරි. අපි මුලින්ම බලමු කොහොමද අයිකන් එකක් සෙට් කරන්නේ කියලා අපේ වින්ඩෝ එකට. ඉතින් සමහර ප්‍රශ්නයක් ඇති මොකද්ද මේ අයිකන් එක සෙට් කරනවා කියන්නේ වින්ඩෝ එකට. එහෙනම් තමයි ෆේවිකන් එකක් කියලා කියනවා. ඉතින් ඔයාලට පේනවා මේ සබ්ලම් ටෙක්ස්ට් එක ගමුකෝ. ඉතින් මේකේ වම් අත පැත්තේ කරවල උඩම දින අයිකන් එක බලන්න සබ්ලම් ටෙක්ස්ට් එකේ අයිකන් එක. ඉතින් මේ අයිකන් එකම නේද මේ පහළ ටාස්ක් බාර් එකෙත් පේන්න තියෙන්නේ. ඉතින් මෙතන ප්‍රිවිව් එක වල ප්‍රිවිව් එක වෙන්නන්නේත් ඒ අයිකන් එකමයි. ඉතින් අන්න ඒ වගේ ඉමේජ් එකක් දාගන්නේ කොහොමද? සෝරි අයිකන් එකක් දාගන්නේ කොහොමද අපේ වින්ඩෝ එකට? අන්න ඒක ගැන තමයි දැන් කතා කරන්නේ. හරි. අපි දැන් කතා කරමු කොහොමද ඒක කරන්නේ කියලා. මුලින්ම වේරියබල් එකක් හදාගන්න ඕනේ. ක්‍රම දෙකක් තියෙනවා මේක කරන්න. හරි කමන්න අපි කතා කරමු මේ විදිහට. ඉමේජ් එකක් හදාගන්න. සොරි වේරියබල් එකක් හදාගන්න, ඉමේජ් එක දාලා තියාගන්න. මම img කියලා වේරියබල් එකක් හදාගන්න. ඊට පස්සේ photo image කියන ක්ලාස් එකේ ක්ලාස් එක කෝල් කරන්න. ඒ photo image එහෙම දීලා මේක ඇට්‍රිබියුට් වල යන තියෙනවා ෆයිල් කියලා. එහෙම දීලා අදාළ ඉමේජ් එකේ නම දෙන්න. දැන් මට ඕනේ මෙන්න මේ ඉමේජ් එක සෙට් කරගන්න අයිකන් එක විදිහට මෙන්න මේ ඉමේජ් එක. ඇත්තටම මේක png ෆයිල් එකක්. හිතන්න jpg ෆයිල් එකක් ඔයාලා දිනනවා කියලා. jpg ෆයිල් ඇත්තටම මේක සෙට් කරන්න විදිහක් නැහැ. මේක Python වල තියෙන ප්‍රශ්නයක්. jpg ෆයිල් එක නේට මෙයාට කියවන්න බෑ. බලන්න මම මේක හදලා අරන් ඊට පස්සේ මට error එකක් එනවා. tkinter.tcl error couldn't recognize data in image file 4.png 4.jpg. ඒ කියන්නේ මෙයාට මේ data කියවන්න බෑ මේ jpg ෆයිල් වල. මේක අතන ප්‍රශ්නයක් මේවා තියෙන. ඉතින් ඒකට සොලියුෂන් එක දෙනවා තුන්වෙනි වීඩියෝ එකේදී. ඒ කියන්නේ ඊළඟ වීඩියෝ එකේදී. හරි. ඒ කියන්නේ දැනට මේක දැන් ප්‍රශ්නයකදී කොහොම එහෙනම් මොන වගේ ඉමේජ් එකක් දාන්න පුළුවන් කියලා. ඇත්තටම පුළුවන්. ප්‍රධාන දෙකයි තියෙන්නේ. තවත් තියෙනවා මම ඒක ගැන හොයලා බැලුවේ නැහැ. අන්න බලන්න png ෆයිල් එකක් දාන්න. png ෆයිල්. දෙවෙනි එක තමයි icon ෆයිල්. ico කියන්නේ. අන්න ඒ වගේ ප්‍රධාන ෆෝමැට් දෙකයි තියෙන්නේ දාන්න තියෙන. තව තියෙනවද නැහැ. ඔයාලත් හොයලා බලලා මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එක වෙන්නත් දාන්න. මේ විදිහට දාන්න පුළුවන්. වෙනත් ෆෝමැට් වල අයිති ඉමේජස් මොනවද කියලා. කියන්නේ තවත් ඉමේජ් ෆෝමැට්ස් තියෙනවනේ අතරම. GIF කියලා තියෙනවා. ඊට පස්සේ තවත් එක වර්ග තියෙනවනේ. ඉතින් අන්න ඒ වගේ හොයලා අමතක නොකර තවත් කෙනෙක්ට බලන්න. කමෙන්ට් සෙක්ෂන් එක කමෙන්ට් එකක් දාලා තියන්න මොනවද මේ ඉමේජ් ෆෝමැට් කියලා. අතන මම දැන් මේ කිව්වේ png ෆයිල්ස් icon ෆයිල් විතරයි මේකට දාන්න පුළුවන් කියලා. තව ඇති. හරි. logo.png හොඳටම තියන්න. මෙහෙම දාන්න පුළුවන් වෙන්නේ අපේ කෝඩ් එක තියෙන ෆෝල්ඩර් එකේම අදාළ ඉමේජස් තියෙන විතරයි. දැන් බලන්න මේ GUI කියන එක අපි යූස් කරන්නේ. බලන්න මේ ෆයිල් එක තියෙන්නේත්
මේ ඉමේජ් ෆයිල් එකේ තියෙන්නේ එකම ෆෝල්ඩර් එක ඇතුලේ. ඉතින් අන්න ඒක නිසා ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව මේ විදිහට දාන්න පුළුවන්. ඉතින් ඔයාලත් එහෙම පුරුදු වෙන්න. ඉතින් එහෙම නැතුව ආගේ ඉමේජස් තියෙන වෙන ෆෝල්ඩර් එක මොකද්ද කෝඩ් එකේ තියෙන වෙනම ෆෝල්ඩර් එකක් කියලා. අන්න ඒ වගේ වෙලාවක ඒකටත් විසඳුමක් තියෙනවා. හිතන්න ඉමේජස් කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. අන්න ඒක තමයි මේ ෆෝල්ඩර් ඉමේජ් ටික දාලා තියෙන්නේ. ඉමේජස් කියලා දාලා මෙන්න විදිහට ස්ලෑෂ් දාන්න. අතරම ස්ලෑෂ් එකක් දැම්මත් වැරදි නෑ. හැබැයි Python වල මේක error එකක් විතර ගණන් ගන්නවා. මොකද escape sequence කියන මම ඒක ගැන කතා කරා. දැන් කතා කරන්නේ නෑ මම ඒක ගැන. මෙන්න ස්ලෑෂ් දෙයක් දාන්න. මොකද එකක් දැම්මොත් මේක escape sequence එක කියලා ගණන් ගන්නවා. හරි. ස්ලෑෂ් දෙයක් දාලා අදාළ ඉමේජ් එකේ නම දෙන්න. සරලයි. ඉතින් අතර මගේ ඉමේජ් එක තියෙන්නේ එකම ෆෝල්ඩර් එක ඇතුළේ. ඒකින්ද logo.png කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ දැන් කරන්න තියෙන්නේ root. මොකද root කියලා දැම්මේ මේ object එකේ නම window එකේ object එකේ නම root.icon photo කියලා දෙන්න තියෙන්නේ. ඊට පස්සේ parameters දෙකක් දෙන්න තියෙනවා. පළවෙනි එක false කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ image එක save කරපු variable එකේ නම. හරි. දැන් run කරමු. ඔන්න බලන්න මට output එක දෙනවා මෙන්න මෙතන. icon එක set වෙලා තියෙනවා. ඉතින් අතන මේක task bar එකේ icon එක set වෙලා නැහැ කියලා ප්‍රශ්නයක් ඇති. ඉතින් මේක ඇත්තටම IDE එකේ වැරද්දක්. මේ විදියට Sublime Text එකේ ඊපස්සේ Visual Studio Code වල මේ ක්‍රමය වැඩ කරන්නේ නැහැ. හැබැයි Spider IDE එකේදී මේක වැඩ කරනවා. කියන්නේ අපි මෙතෙන්ට set කරන image එක ඇත්තටම මේ විදිහට task bar එකේ image එක පෙන්වනවා. දැන් බලන්න හැබැයි මෙතන preview එකේ අදාළ image එක පෙන්වනවා. හරි. ඉතින් මම හිතනවා මේ වැඩේ තේරෙන්නේ නැති කියලා. දැන් මේ PNG ෆයිල් එක icon ෆයිල් එක set කරන්නේ කොහොමද කියන ප්‍රශ්නයක් ඇති. ඒකටත් කරන්න තියෙන බොහොම සරල වැඩ. මම මේ කමෙන්ට් කරගන්න. මේකත් කමෙන්ට් කරගන්න. හරි. මේ තියෙන PNG ෆයිල් එකනේ. මේ තියෙන PNG ෆයිල් එක කොහොමද අපේ window එක icon ඉදලා දාගන්නේ කියලා. දැන් බලමු කොහොමද icon ෆයිල් එක set කරන්නේ කියලා. ඉතින් මම ළඟ icon ෆයිල් එකක් තියෙනවා bg1.ico කියලා මේ තියෙන්නේ. ඒ ෆයිල් එක. හරි අපි දැන් බලමු කොහොමද set කරන්නේ කියලා. root කියන එක දෙන්න සාමාන්‍ය විදිහට. ඊට පස්සේ icon bitmap කියන method එක දෙන්න. icon bitmap. ඊට පස්සේ වරහන් දාලා අදාළ image එක නම දෙන්න. bg1.ico දාලා run කරාට පස්සේ ඔන්න බලන්න මට output එක ලැබෙනවා. අර image එක මෙතෙන්ට set වෙලා තියෙනවා. ඊට පස්සේ preview එකෙත් ඒ image එකම set වෙලා තියෙනවා. ඉතින් කලින් ක්‍රමයට වැඩිය මේ ක්‍රමයට ලේසියි. මොකද ඉස්සෙල්ලා ක්‍රමේදී line දෙකක් ලියන්න තියෙනවා. හැබැයි මේකේ timeline එකෙන් මේ වැඩේ කරන්න පුළුවන්. හරි. ඔන්න අපි ටිකක් දීර්ඝව කතා කරා කොහොමද icon එකක් දාගන්න කියලා අපි window එකට දැන් කතා කරමු. window එකට image එකක් set කරන්න කියලා. ඒ කියන්නේ ඉස්සෙල්ලා වගේ icon එකක් නෙවෙයි. අපේ window එකට කොහොමද image එක set කරන්න කියලා. මේක සරලයි. variable එක දාන්න සාමාන්‍ය විදිහටම මම img කියලා variable එක හදාගන්න. ඊට පස්සේ සුපුරුදු විදිහට photo image කියන class එක ගෙන ගන්න. sorry class එක call කරන්න. මේක ඇතුලේ attribute එක දැන් දෙනවා file කියලා. file එකේ නම දෙන්න. මෙතෙන්දී මට set කරන්න ඕනේ අර logo.png. මෙතෙන්දිත් අර jpg file දාන්න හැකියාවක් නැහැ. png සහ ico file විතරයි read කරන්න පුළුවන්. හරි මෙන්න විදිහට ඉස්සෙල්ලා වගේම දෙන්න තින්නේ. හැබැයි ඊළඟ ක්‍රමයේදී පොඩ්ඩක් වෙනස්. අපි දැන් මේක print ඒ කියන්නේ display කරන්න බෑ. අපි අපේ image එක label එකකට තමයි මේක pack කරන්න ඕනේ. ඉතින් අන්න ඒක label එකට pack කරන්න නැත්නම් label එක අවශ්‍ය වෙනවා. මම label එක හදාගන්නම් lbl කියලා. ඊට පස්සේ label එක හදාගන්නම් label කොහෙටද pack වෙන්න ඕනේ root window එකට. ඔන්න අලුත් attribute එකක් තියෙනවා image කියලා. image කියන නම දාලා සමාන ලෝහන දාන්න. ඊට පස්සේ අදාළ image එක save කරලා තියෙන variable එකේ නම දෙන්න img. ඊට පස්සේ සරලව ඔය දන්නා මේක දැන් දන්නවනේ ඉතින් මේක pack කරන්න ඕනේ. That's it. හරි.
මේක රන් කරලා බලමු. ඔන්න මට අවුට්පුට් එක ලැබෙනවා මෙන්න මේ විදිහට. ඇත්තටම පේන්නේ නිකන් සුදු පාට වටේ බෝඩ් එකක් තියෙනවා. මේ බෝඩ් එක අයින් කරන්න පුළුවන්. මේක ගන්න තියෙන්නේ බෝඩ් එක කියලා ඇට්‍රිබියුට් එක ලියන්න සම ලකුණු දාන්න බිංදුව කියලා දෙන්න. මේ බිංදුව කියලා දුන්නාන් පස්සේ අදාළ බෝඩ් එක ඩිසේබල් වෙලා යනවා. බෝඩ් එක නැති වෙනවා. හරි. රන් කරලා පස්සේ ඔන්න බලන්න අර බෝඩ් එකක් නැහැ. ලස්සන්ට අවුට්පුට් එක ලැබෙනවා. ඉමේජ් එක වින්ඩෝ එකට පැක් වෙලා. දැන් මේක හිතන්න චුට්ටක් පහළ ගන්න අවශ්‍යයි කියලා. ඔයා දන්නවා දැන් pad y කියන ඇට්‍රිබියුට් එක යූස් කරලා දුන්න අදාළ සයිස් එක ගන්න පික්සල් ගාන 20 වගේ සෙට් කරලා රන් කරලා පස්සේ ටික අර ඉස්සෙල්ලා තිබ්බට වඩා පොඩ්ඩක් පහළට අවිලා දිනවා. හරි. ඉතින් මම හිතනවා ඔයාලට මේ වැඩේ තේරෙන්නේ නැති කියලා. අපි බොහොම සරල දේවල් කීපයක් ගැන කතා කරේ. මුලින්ම කතා කරා කොහොමද ඉමේජ් එක සෙට් කරගන්නේ කියලා අපි වින්ඩෝ එකට. icon එක සෙට් කරගන්න කියලා icon ෆොටෝ එකක් favicon එකක් සෙට් කරන්නේ කොහොමද කියලා. ඉතින් ක්‍රම දෙකක් තියෙන අතරම මේ තින්නේ ක්‍රම දෙක. මේ පළවෙනි ක්‍රමය මේ දෙවෙනි ක්‍රමය. මේ ක්‍රමය පාවිච්චි කරන්නේ png ෆයිල් එකක් තියෙනවා නම් හැබැයි මේක icon ෆයිල් එකක් තියෙනවා නම් අපිට මේ ක්‍රමය දාන්න පුළුවන් icon bitmap කියලා. ඊට පස්සේ අපි කතා කරා කොහොමද වින්ඩෝ එකට ඉමේජ් එකක් දාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒක කරන්න තින්නේ අර මේ ක්‍රමයේම පොඩ්ඩක් අරගෙන ඒක චුට්ටක් එක්ස්ටෙන්ඩ් කරලා තින්නේ ඉමේජ් එක ගෙන ගන්න වේරියබල් එකක් හදාගෙන ඊට පස්සේ ෆොටෝ ඉමේජ් කියන ක්ලාස් එක කෝල් කරලා අදාළ ඉමේජ් එක නම දුන්නා. ඊට පස්සේ මේක පැක් කරන්නත් එපා. අපි කියන්නේ අපි ඩිස්ප්ලේ කරන්න මොකක් හරි දෙයක් අවශ්‍ය වෙනවනේ. ඉතින් අන්න ඒකට අපි ලේබල් එකක් යූස් කරනවා. මේ ලේබල් එක තමයි ලේබල් එකේ මාර්ගෙන් තමයි මේ ඉමේජ් එක ඩිස්ප්ලේ කරන්නේ. ඉතින් අන්න ඒක ලේබල් එකක් හදාගෙන අලුත් ඇට්‍රිබියුට් එක යූස් කරනවා. ඒ තමයි image කියන ඇට්‍රිබියුට් එක. image එකට අදාළ image එක සේව් කරපු variable එකේ නම මෙතන දෙන්න. image equal img. දැන් ඔයාලා මෙතන ෆොටෝ කියලා දෙනවා. ෆොටෝ කියලා දෙන්න. කියන්නේ variable එක දෙන්නේ ෆොටෝ කියලා නා. ඊට පස්සේ දැන් වටේ බෝඩ් එකක් වදිනවනේ. අන්නේ බෝඩ් එක නැති කරන්න බෝඩ් එක කියලා ටයිප් කරලා බිංදුව කියලා දැම්මා. හිතන්න ඔයාලට බෝඩ් එක ටිකක් ලොකුට ඕනේ කියලා. ඉස්සෙල්ලට වැඩි වුණ 10 විතර දාලා රන් කරා ඔන්න බලන්න මට බෝඩ් එක ටිකක් ලොකුවට ලැබෙනවා. හරි. ඉතින් බෝඩ් එක ගැන ලොකුට කතා කරන්නේ නැහැ. මම බිංදුව දීලා මේක රන් කරා. හරි. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා අපි බොහොම සල් දේවල් ගැන කතා කරේ. ඉතින් මේ වීඩියෝ එක විශේෂ වීඩියෝ එකක්. ඊළඟ වීඩියෝ එක අති විශේෂ වීඩියෝ එකක්. very special වීඩියෝ එකක්. ඉතින් අන්නේ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන්ම. ඉතින් මම හිතනවා ඔයාලට මේ වැඩි තේරෙන්නේ නැති කියලා. තේරුණ නැත්නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ. වීඩියෝ එක ගන්න අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. අමතක කරන්න එපා. ඒ කියන්නේ ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ ගැන ෂෙයා කරන්න. තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ ඉක්මනට බලමු.